හෙලෝ අයුබෝවන් ශ්‍රී ලංකා. කොහොමද ගයිස් ඔයාලට? මේ සාමාන්‍යයෙන් පාරකදී වාහනයක යනකොට සාමාන්‍ය රණ්ඩු වෙන්නේ පිරිමි දෙන්නෙක්නේ. මොකක් හරි පාරේ ඕවර්ටේක් කරන්න ගියාම හරි මොකක් හරි පුංචි වැරැද්දකට සාමාන්‍ය රණ්ඩු වෙන්නේ පිරිමි දෙන්නෙක්නේ. ඔයාලා ආසද කාන්තාවන් දෙන්නෙක් රණ්ඩු වෙනවා බලන්න. මේ වීඩියෝ එක බලලා ඉන්නකෝ. 有人。 දැන් ඔය පාර මැද. මේ තමුන් පාර මැද ඉන්නේ, පාර මැද අයින් කරලා යනවා. මේ කොහෙද මේ මෙච්චර අයින් කරලා තියෙනවා, කොහෙද මේ එන්නේ? කොහෙද මේ එන්නේ? තමුසේ අයින් කරගෙන යනවා. මොලයක් කියලා දෙයක් නැද්ද? වාහනේ තිබ්බ නෑ මොලෙක් තියෙන්නේ ගොන්. අනේ ගොන් ගෑනු මෙච්චර අයින් කරලා දීලා තියෙනවා පූරුවෙක් වගේ. බැලුවද වීඩියෝ එක? ඔයාලට මේ වීඩියෝ එක බලද්දි කාවද මතක් වුණේ? නිකන් පොඩ්ඩක් කමෙන්ට් එකක් දාන් යන්නකෝ. පොඩි ෂෙයා පාරකුත් දාලා සපෝට් එකක් දෙන්න. දැන් ජය වේවා.